ඊයා. අනේ මට නම් බෑ. ගනින් ගනින්. මේ ක්ලිප් බෑ ඩෝ. හෙලෝ හෙලෝ කොහොමද කොහොමද කොහොමද? ආයුබෝවන් හරිද ඔයාලා පිළිගන්නවා අපේ රියැක්ට් වීඩියෝ එකට යාළුවනේ. ඉතින් බලන්න බලන්න අද මං තනියම ආවේ නෑ නෑ නෑ. අද මාත් එක්ක ඉන්නවා අපේ නිහාල්. ටරා! ඇයි? ඊට පස්සේ ඉන්නවා අපේ බුද්ධිම. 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 නිහාල් ඉතින් කොහොමද දැන් ඔයා දැන් මං හිතන්නේ අපි දෙන්න හම්බුනේ මේ මාස දෙකකින් විතර නේ. කොහොමද මේ ජීවිතේ? ඊයන් බං මේ දවස්වල මොකද වෙන්නේ? ජොක්කු බිස්නස් එක කොහොමද? කොහොමද දැන් තාම පාරේද? කොහොමද? කලින් ජොක්කු තුනක් ගත්තොත් එකක් ෆ්‍රී, දැන් ජොක්කු දෙකක් ගත්තොත් එකක් ෆ්‍රී. ඔයා කොහොමද මේ දවස්වල මොකද වෙන්නේ? රිච් ලයිෆ්. ගෙවල් පහක් ගත්තා, වාහන දෙකක් ගත්තා, ෆෝන් පහක් ගත්තා. දැන් පිරිස වැඩි වුණා කියලා නෑ, මං තමයි මේන්. හරිද? මං තමයි නළුවා යාළුවනේ. දැන් ඔයාලට කැපිලා පේනවනේ මං තමයි නළුවා. එතකොට අපි දැන් මේ අද බලන්න යන්නේ වීඩියෝ එකක්. මේක අපේ නිහාල් තමයි කිව්වේ මේක හොඳ වීඩියෝ එකක් කියලා. ඉතින් ඒක මං නම් බලලා තිබ්බේ නෑ. ඇත්තටම මේ කැත වීඩියෝ එකක් මං හිතන්නේ. හරිද? මේක තේරෙන්නේ නැති වෙයි ඔයාලට. අවුරුදු 6ක් පරණ වීඩියෝ එකක් අපි අද බලන්න යන්නේ යාළුවනේ. එහෙනම් ඉතින් අපි බලමු. බලමුද? බලමු. අපි යන්නේ මේ වීඩියෝ එකට හිනා වෙන්න එහෙනම්. 1 2 3 4 3 හරි. 2 1. Yes go! පක් ගන්න. ඔව් හිප් හිප් හුරේ. ඊයා. අනේ ගනින්. මට නම් බෑ. ගනින් ගනින්. M I N I. ඊයා. ඒ කියපන්. Yo Philly bro, your stuff is going viral. Even Kappa mentioned you one of his post. කවුද කාප්පන්ම කියන්නේ? Wow, thanks bro. කවුද බං කාප්පම්ම? කාප්පම්මා. Ladies and gentlemen, we got him. These nuts. ඒක විහිළුවක් බං. උඹට තේරෙන්නේ නැද්ද? ඌ මෝඩයි මුට ඒ විහිළු තේරෙන්නේ නෑ. ගොප්පේ ඒවා තේරෙන්නේ. උඹ බ්ලොක් කරන්න. ඕකේ යාළුවනේ අපි බලන දෙවෙනි එක මං කිව්වේ මේ වීඩියෝ එක තේරෙන්නේ නෑ. හරිද? ඒ හින්දා මේක මං බලනවා. ඒක මරු විහිළු. You cannot reply this conversation. ඒ කියන්නේ They call me help. They call me CC. They call me help. නටපන්. හිනා යන්නේ නැද්ද ඔය ඒවට? නෑ. ඔව්. ඔයාගේ තාත්තට බයත් නෑ මම දුරන්ට බයත් නෑ. මං දපා. පොඩ්ඩක් පරණ අය ඉතින් කමක් උඹත් ඒ ඔක්කොම කියන්නේ. නෑ. ඔයාලත් තියෙනවා ඔයාලත් තියෙනවා මේ ඇයි ජේද? කොහොමද? කොහොමද උඹට ළමා කාලෙත් තිබුණා. What the fuck? Bro YouTube channel එකට අදත් අපේ ගීක් යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ගීක් යාළුවෝ ඔක්කොම අඩෝ. ඇයි ඒ ගහන්නේ නැත්තේ උඹ? What the fuck යකෝ ඒක මීම් ටෙම්ප්ලේට් එක. මූ දන්නේ නෑ බං ඒක මොන කියන්නේ නෑ බං මූත් ඒක බලලා හරියන්නේ නෑ. ඒ ඩාන්ස් එක බලන්න ඉතින්. මුන් මගේ දහන. අන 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 ආ එන අන. මේ මේක මරු. ඒ කියන්නේ අර ටොප් ඒක නෑ නෑ. ඒක නියමයි. ඒක ඇයි? හරි හරි. Try to imagine something that Try to image something doesn't excite. Something you Now concentrate and let your hand drift across the canvas. අරගෙන එන්න ඩෙට්‍රොයිට්. ඉක්මන වෙන්න කියලා. මම පඩයක් එන්න. උගේ ඇඟිල්ල ඇයි ඇතුලේ කියලා තියෙන්නේ? වාව් මොකක්ද අදින්නේ? උඹ දැන් මොකද්ද අදින්නේ? අඩෝ ඒක මරු. ඒක කොපිරයිට් කයි මට. මල්ලි ඒක බ්ලර් කරන්න. කොපිරයිට් නෙවෙයි උදයන් යකේ ඒට අවසර. තේරෙන්නේ නෑ වෙන්න බෑ. වැඳ වෙන්න. සද්දෙ මදි. මල්ලි හොඳින් අහගන්න. It's this guy. මාත් උනාට මම මේ රොටි ගාලා Yeah. Right outside my window. That's awesome. බලන්න මොකද්ද කියන්නේ? පද. ඔයා Why is he here? දේවල් කරා ඒ පිපෙන මලුත් මල්. I don't know. හරිද? ඒ මල් වලට වගේ හරිද? මාත්‍ය වෙන්න බෑ ලියුම් බෙදන්න. ලියුම් මහත්තයා වෙන්න බෑ ලියුම් බෙදන්න. මතක තියාගන්න මේ ඉවර නෑ. Let's see if he'll go away. ඒ ගීත නිර්මාණයක් අරින්න කිය. Okay. All right, I'm done with this. All right, we'll give it one more try. හරිද? No? Okay, we're done. මගේ මීයා අල්ලා අනේ බුදු අම්මේ. අනේ ඔප බලන්න බෑ බං. කොල්ලොත් එක්කලු කෙල්ලොත් එක්කලු. උඹත් බලහන්කෝ. ඒක ඇත්තක්ද බං? හිනා වෙනවා හිනා වෙනවා. මොකද්ද ඒ කිව්වේ? ගියා බං. ටීක් ටීක් ටීක්. බුදු අම්මේ හරි නග හරි ගෑනු ටික ඔයගොල්ලන් ළඟ තියාගන්න. ඒ කාට? ඉතින් ඌ පියාඹන අර කෑල්ල අතට ගියා. ෆීල් එක ගන්න තෝ කවුද? මට ඒක මතකයි බං. කෝල්ඩ්ප්ලේ නේද? What the fuck ඒක නම් මෝඩ. මේක පන්සලක්. ඒ පන්සල රකින්න ඕනි කියන එක විතරයි සාදු කිව්වේ. මට ඉඩම් එපා. මෙතන ජාති ප්‍රශ්නයක්, ආගම් ප්‍රශ්නයක්, මිනිස්සු අතර ගහගන්න එහෙම අවශ්‍ය නෑ. මේකට හිනා යන්නේ නෑ බං. ඇයි? තෝගේ හොම්බ තලනවා මං දැන්. ගියා මම ඉවසන්නේ මොකුත් නෙවෙයි. කෝට් එක හින්දා. යකෝ අහිංසක ඉන්නවද දැන් එපා. පරයා. ඊම හිනා යන්නේ නෑ බං. ඒකට හිනා යනවා. කඳුළුත් ආවා මට ඒකට. කොහොමද? ඒ බඩ කොහොමද? IP ආවා හරිද? අයියලා තුන්දෙනා ආය ආවා. අපි මේ කරන්නේ මිනිස්සුන්ට හිනා වෙන එක. ඒක තමයි අපේ රස්සාව. ඒක ඉතින් මේ හිනා වෙනවා. ඔයාලටත් ඒ හිනා වෙන එක බලලා ඔයාලත් හිනා වෙන්න. හරිද? Have a fun. මේ ඉතින් එහෙම have a fun අනේ. සීරියස් ගන්න එපා මේ හරිද? මගේ වස්තු හා දෑසට ඉන්න මගේ ළඟට වෙලා වෙන අතට එහෙනම් ඈතක මෑතක හිටියා. කවුද? අඩු අඩු මාපියා. මට පීක් ටික්ටොක් බං. සුපිරිම ටික්ටොක් කාලේ. මේ මූණේ දර කෙල්ලොත් තියෙනවා නටන්නේ. ලෝජි ලෝජි. අඩෝ ඔව් අර ඔව්, ලෝජි. සානුද්‍රි එහෙම නටන්නේ. මේ ලෝජිත් එක්ක නෙමෙයි හිටියේ. Stop it. What the fuck? Get some help. මට තියන්. අනේ මේ බොරුවට කිව්වේ. ඔය. අද ගනින් බං මේ වහින්නේ නෑ. උඹලට උඹට හිනා යන්නේ නැද්ද? නෑ බං උඹේ මොලේ විකෘති බං. ලොකු පට්ට විහිළුවක් ඕයි. උඹට හිනා? ඌ බොරුවට හිනා වෙන්නේ. අනේ උඹට හිනා යන්නේ නෑ බං. පොඩ්ඩක් ඉන්න. ඔයත් කැමතිද ලන්සු තියන්න? හැබැයි මේ ලන්සු තියන එකෙන් ඔයාගේ අතේ තියෙන සල්ලි වැඩි වෙන්න වගේම නැති වෙලා යන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ රිස්ක් එක ගන්න පුළුවන් අයට මම අද කියන්න යන්නේ 1x ගැන. ඔයාලට පුළුවන් මේ ඇප් එකෙන් සල්ලි හොයන්න. ඉතින් IPL match පටන් අරන් තියෙන මේ දවස්වල ඔයාලට පුළුවන් මේ මැච් එකෙන් මොන ටීම් එක දිනයිද, මොන ටීම් එක පරදීද, වැඩිම ලකුණු කවුරු ගහයිද වගේ දේවල් අනුමාන කරලා මේ ඇප් එකෙන් ලන්සුවක් තියලා සල්ලි හොයන්න. සල්ලි විතරක් නෙමෙයි තව තෑගිත් තියෙනවා මෙයාලගේ. ඉතින් ඔයා පළවෙනි පාරට මේ ඇප් එකට යද්දි මෙන්න මේ පේන අපේ කෝඩ් එක යූස් කරලා ගියොත් ඔයාලට බෝනස් එකක් දිනා ගන්නත් පුළුවන්. මම ඒක දෙන්න. උඹලා වැඩක් බං. ඊට පස්සේ සෞදා. මම 1 2 3 කියනකොට කැමති ඇඟිලි ගානක් දික් අරින්න. 1 2 3. Thug life. ඒක තමයි ඔරිජිනල් එකේ ඒකේ. මේ අර අර වෙලා ඉන්න. ඔව්. බ්‍රෝ මෝඩයා. මෝඩයක පලයන් අන්න. උඹලටත් ඔහොම තමයි මිනි කැප්ෂන් එක එහෙම ඔව් ඈ මෝඩයෙක් එක්කම පලයන් යන්න. ඔව් ඔව්. It's a machine gun. ආ ඒක මතකයි. ඒක වයි. විස්තර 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 කිය. ඒක විස්තර වෙන්න ඕනේ නෑ. අම්මනේ උන් මේ කඩව උඹ වගේ බං ඉස්සර. උඹත් තමයි. අර උස්සනවා. උඩ වැල්ල ගහන්න එනවන්න. දැන් ඒක පාස් වෙනවද කොහෙද බං? What the fuck? Yes sir. Let me see your war face. You got a war face? Ah! That's a war face. Now let me see your war face. Bullshit! You didn't convince me. Let me see your real war face. පොඩ්ඩක් ගෑවුවා බං. Hey. Tell me something I want to hear. Okay. ඒකට හිනා යනවා. යා බං. ගොබ්බේ වන්න උඹලා හිනා. එන්ජොයි කරන්න ඕනේ හරිද? මේක සත්‍ය අපිට වහලා දෙන්න අර. ආවට නෑ නේ. This is my new Flutterby Fairy, and I'm going to show you how it works. First, you put it on here. Then you press the rocket button. මට හිනා යනවා. Then that. And then it'll fly up in just a second. See? ඒක නෑ නෑ. අම්මට උන් උගන්වලා පෙන්නනවා උඹ. ගොබෙන් වෙන්නකෝ. එපා එපා. පලයන්කෝ. දැන් පෙරලෙන්නේ. මා පෙරලලා ඉන්නේ. වෙලාව කලාව කියන්න මං ගන්න නලාව ඇම්බියුලන්ස් එක වාට යන්න ඕන රෝහල. හරිද? පාසල කොහෙද? පානතුර රෝයල්. වෙන්න එපා අපේ අයාලා ගිහිල්ලා ඉස්පිරිතාලේ ඉන්න වෙලාවට වා රෝල් මෙන්න ක්ලික් ක්ලික් බෑන්. මේ ක්ලික් ක්ලික් බෑන් ඩෝ. Holy, look at all this damage. මොකද බෝට්ටුව? 10න් කීයක් දෙනවද? මර කඳුළුත් 10න් 10. උඹ නෑ නෑ. රෙවිඩක් තියෙන්නේ කීයක් දෙනවද? අප්පනෝ පප්පනෝ 10. මං 10න් 6ක් දෙනවා. අපෝ මුට තේරෙන්න බෑ ඉතින්. එහෙනම් හම්බෙමු. බයි. ක්ලික් ක්ලික් ඩෝග්..